අයිබෝන් කියලා පිළිගන්නවා මේ වීඩියෝ බලන ඔයාව. මම මේ වීඩියෝ සීරීස් එකෙන් කියලා දෙන්න දන්නේ කොහොමද Android app එකක් එහෙම නැත්නම් iOS app එකක් හදාගන්න කියලා කිසිම කෝඩින් දැනුමක් නැති කෙනෙක්. ඔයාලට පුළුවන් මෙන්න මේකට මම මෙතෙන්දී පාවිච්චි කරනවා වෙබ්සයිට් දෙකක්. ඔයාලට පුළුවන් මේ වීඩියෝ සීරීස් එකේ ඉස්සරහට මොකද්ද මේ වෙබ්සයිට් දෙක කියලා දැනගන්න. ඒ වගේම ඔයාලට පුළුවන් මේ වීඩියෝ සීරීස් එක ඉවර නිකන් හරියටම බැලුවොත් එහෙම ඔයාලට තනියෙන්ම කිසිම කෝඩින් දැනුමක් නැතුව මෙන්න මේ මම ඔයාලට ප්‍රිවිව් එකක් දාලා තියෙන. එහෙම නැත්නම් ඔයාලට මේ බලා ගන්න පුළුවන් වෙනවා වගේ ඇප් එකක් ඔයාලට තනියෙන්ම හදා ගන්න පුළුවන්. කිසිම දැනුමක් ඕනේ නැහැ. ඔයාලට ඕන වෙන්නේ ඔයාගේ කම්පියුටර් එකක් තියෙනවා නම් කම්පියුටර් එක, එහෙම නැත්නම් ලැප්ටොප් එකක් තියෙනවා නම් ලැප්ටොප් එක. ඒ වගේම හොඳ ඉන්ටර්නෙට් කනෙක්ෂන් එකක් තියෙනවා නම් ඔයාලට මෙන්න මේ ඇප් එක ලේසියෙන්ම හදා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මේ ඇප් එක හදලා ඔයාලට පුළුවන් කස්ටමයිස් කරගෙන ඔයාගේම විදිහට සමහරකට ඔයා මොකක් හරි බිස්නස් එකක් කරන එකෙන් නම් ඔයාගේ බිස්නස් එක වෙනුවෙන් මේ ඇප් එක යොදව ගන්නත් ඔයාලට පුළුවන්. හරි. වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ සීරීස් එකට.